ගුඩ් මෝනිං. අපි ඉන්නේ පාදුක්කේ සයිට් එකක ඉන්නේ. අපිට ආපු AC වැඩ වගේ හිතාචි අපේ යුනිට් වගේක් 24 තුනයි 32යි කරා. මේක ඩ්‍රේන් එක ගිල්ලලා තියෙන ඇතුළට. ඩ්‍රේන් එක බිත්තියට ගිල්ලලා සඳ රන්තින යුනිට් එක පේලියට ගහලා දෙන යුනිට් එක. මේ කස්ටම් ඉල්ලුවේ මෙහෙම මේ පැත්තෙන් ගහන්න කිව්වා. ඉස්සරහින් ඒ විදිහට ගහලා තින්නේ. එහෙම තමයි තිසි වැඩක් කරනකොට හරියට කරන්න ඕනේ ඉතින්. බට්ටේ දාලා කේසින් ගහලා අවුඩ් වල කඩේන බ්‍රැකට් එක ගහලා තියෙන්නේ. තාජි $8,000 BTU දෙකයි ඒකට $8,000 BTU එක ඉන්දියාවේ පෙන්නන්නම්මා. ඒගොල්ලෝ